අයිබෝවන්, අද දෙරණ එඩියුකේෂන් නාලිකාවේ කම්බයින් මැත්ස් පාඩමත් එක්ක තමයි ඕගොල්ලෝ එකතු වෙලායින්. එතකොට බලන්න 2024 A-level විභාගේ ලියන ළමයෙක්ට ඔගොලොන්ට සමහර වෙලාවල් වලදී හිතන වැති දම් පොඩි කාලයයි තියෙන්නේ. හැමදාම ඉගෙන හැමදාම කට්ටියට හිතන ප්‍රශ්න ටිකක්නේ ඔය ටික. එහෙම හිතන් නැතුව වැඩ ටික කරන්න පටන් ගන්න. හැබැයි පාඩම් ටික පිළිවෙලට. දැන් හැම තැනිම දැන් ඔගොලොන්ට මොනහරි ප්‍රශ්න තිබ්බයි කියලා සමහර පාඩම්වල සමහර අය يعني ඒ පාඩමටම වෙලා ගොඩාක් වෙලා ඉන්නවා. يعني ඒ පාඩම විතරයි වැඩිපුර බලන්නේ. එහෙම කළා හරියන්නේ නැහැ. දැන් අපිට PO කොටසක් තියෙනවා, applied කොටසක් තියෙනවා. يعني ඔගොල්ලෝ හොඳට තේරුම් ගන්න ඕනේ paper එකේ structure එක තියෙන්නේ කොහොමද කියලා. නිකම්ම ප්‍රශ්න ටිකක් හම්බෙනවා නෙමෙයිනේ. يعني ඔගොල්ලෝ හොඳ අවබෝධයකින් මේ විභාගෙට යන්නේ. يعني අවබෝධයක් තියෙන ඕගොල්ලොන්ට විභාගෙදි මොනවද හම්බෙන්නේ? يعني මොන ප්‍රශ්නද විභාගෙදි ඕගොල්ලොන්ට හම්බෙන්නේ කියලා. එහෙම නැතුව විභාගෙට යනව නෙවෙයි. එතකොට يعني අවබෝධය වැඩි. රචනා ප්‍රශ්න 7න් රචනා ප්‍රශ්න 5ක් සමහර ලාවට ඕගොල්ලෝ තෝරගෙන යනව වෙන්න පුළුවන්. ඒක හරි, ඒක කමක් නැහැ. හැබැයි ඒක වඩාත් හොඳම දේද? නැහැ. සාමාන්‍යයෙන් ඒ එකක් ගන්න ළමයෙක් සහ හොඳ රෑන්ක් එකක් ගන්න එහෙම ළමයි සමහර ලාවට රචනා ප්‍රශ්න 7න් 5කට ලෑස්ති වෙලා යන්නේ නැහැ. කියන්න බෑනේ සමහර ප්‍රශ්න තියෙනවා. දැන් ඕගොල්ලෝ තෝරන ප්‍රශ්න පහ ඇතුලේ තිබ්බොත් paper එකේ තියෙන PO applied paper එකේ papers දෙකම ගත්තාම paper එකේ තියෙන අමාරුම ප්‍රශ්නේ ඕගොල්ලෝ තෝරන ප්‍රශ්නේ ඇතුලේ තිබ්බොත් මොකද වෙන්නේ? ඕගොල්ලෝ තෝරන ප්‍රශ්නේ ඇතුලේ අමාරුම ප්‍රශ්නේ තිබ්බොත් එතනදී ඔගොල්ලොන්ට අර සම්පූර්ණ ප්‍රශ්නෙට, ඒ කියන්නේ රචනා ප්‍රශ්නෙකට ගන්න පුළුවන් ලකුණු 150න් 150ම ලකුණු 130ක් 140ක් ඒ වගේ ලොකු ලකුණු ප්‍රමාණයක් මග ඇරෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්න තියෙනවා පේපර් එකේ. එහෙම තියෙන්න පුළුවන්. හැබැයි අර ප්‍රශ්න 7ටම ලෑස් වෙලා ගියාම ඒකේ වාසියක් තියෙනවා. අර විදිහ ඔගොල්ලෝ බලලා කියවලා බලනවා පේපර් එක ගත්තට පස්සේ අමාරු ප්‍රශ්න මොකද්ද කියලා දැකලා එතනින් ඕගොල්ලන්ට අමාරු ප්‍රශ්නේ අයින් කරගන්න පුළුවන්. හැබැයි ඕක වෙනස් වෙනවා C එකක් S එකක් ගන්න ළමයෙක්ට. ඒ කියන්නේ මේ විභාගේ කොහොම හරි පාස් වෙනවා කියන ළමයෙක්ට. දැන් හිතන්නකෝ එක එක්කෙනාට මේ විභාගෙදී දැනෙන අවශ්‍යතාවය කියන එක වෙනයිනේ. දැන් සමහර කෙනෙක් දැන් ඉස්සරට වඩා දැන් ඉස්සර එළවලු විභාගය ගත්තාම සමහර වෙලාවල් වලදී එළවලු විභාගය කරන්නේ කොහොම හරි මේ කැම්පස් මේ යනවා ඔක්කොටම තිබ්බේ එක තැනක නැවතිච්ච ටාගට් එකක්. කැම්පස් යනවා කොහොමයි ඩිග්‍රී එකක් එහෙම. හැබැයි දැන් එහෙම නැහැ. ඒකට මේ කියන්නේ ළමයින්ට බැනලා එහෙම හරියන්නේ නැහැ. දැන් ඒක වෙනස්. දැන් සමහර අය A-level කරන්නේ විශේෂයෙන් A-level වල මැත්ස් කරන්නේ අර කියන්නේ Tamanට අර හොඳ වටපිටාවක් හොඳ පරිසරයක් හදාගන්න A-level මැත්ස් කළා කියන එකටම වෙන්න පුළුවන්. ඒක හරි. දැන් හිතන්නකෝ මොන හරි වෙන මොන හරි කෝස් එකක් මොන හරි එහෙම කරන ළමෙක් එයා කැමති A-level මැත්ස් කරන්න කියන එකට එයා කැමති. මොකද එයා දන්නවා එළියට ගියාම එතනදී වටිනාකම කොච්චරක් හම්බෙනවද කියන එක. ඊළඟට දැන් සමහර අය කැම්පස් මේ යන්න නෙවෙයි කැම්පස් යන්න කියලා ලুকু බලාපොරොත්තුවක් නැතුව හැබැයි එක එක දේවල් වලට යොමු වෙච්ච අය ඉන්නවා. ඉතින් තමන්ට දැන් ඉස්සරට වඩා දැන් ගොඩාක් ඒ කියන්නේ සෝෂල් මීඩියා වලින් ගොඩාක් ඕගොල්ලෝ තමන්ගේ දක්ෂතාවය සමහර ඒ කියන්නේ එක හොඳ පැත්තකට ගන්න පුළුවන්. හැමෝම වැරදි කියන හැමෝම දොස් කියන දෙයක් ඒ හැම දෙයක්ම ඒ දේවල් හොඳ පැත්තට හදා ගන්න පුළුවන්. ඒතර එතරදී ඕගොල්ලෝ ඒ දේ තේරුම් අරගෙන ඕගොල්ලොගේ දක්ෂතාවයක් අඳුර ගන්න සහ ඒ දක්ෂතාවය කොහොමද එළියට ගන්න කොහොමද අපිට හැමතිස්සෙම දක්ෂතාවයක් නිකන් තිබ්බට වැඩක් නැහැනේ එතනින් හොඳ මේ තමන්ගෙම වෙනමම බ්‍රෑන්ඩ් එකක් හදාගන්න බැරි වුණොත් දැන් ගාක් අය ට්‍රයි කරන්නේ කොහේ හරි ගිහිල්ලා කොහේ හරි මොකක් හරි ජොබ් එකක් කරනවට වඩා ගොඩාක් කලාවට දැන් ළමයින්ගේ විශේෂයෙන් මේ එළිය ලියන කාලය ඇතුළත කල්පනා කරන දෙයක්නේ තමන්ගෙම දෙයක් කියන එක. ඒක හොඳයි. දැන් එහෙම තමන්ගෙම දෙයක් කරනවා කියලා A-level විභාගේ කරන් නැතුව ඉන්න එක ඒක එච්චර ඒ කියන්නේ හොඳ දෙයක් නෙවෙයි. ඒ කියන්නේ ඒක අර කෙටි කාලීනව අර මේ කියන්නේ පාඩම් කරන්න ඒ ඉගෙන ගන්න තියෙන අකමැත්තින්ද කරන දෙයක්. කියන්නේ අකමැත්තින්ද කරනවා කියන එකයි දේවල් තේරුම් අරගෙන කරනවා කියන එකයි දෙකක්. දැන් සමහර කෙනෙක්
රස්සාවක් කරන එක පටන් ගන්න පුළුවන් පොඩි තැනේ ඉඳන්. හැබැයි එයා ඒක කරන්නේ ලুকু කියන්නේ කැමැත්ත කියලා කියන එතනට නෙමෙයි ආයි කැමැත්ත තියෙන්නේ. ඊට වඩා උඩකට එන්න තමයි කැමති. හැබැයි එක පාටට මෙතෙන්ට එන්න බෑ. තාම උගලංග වයසේ අයට තාම මේ පාරේ ලෙවල් ලියන නිකන් ඒ වගේ වයසවල ඉන්න අය ළමයින්ට එහෙම තේරෙන්නේ නැහැ. ඔයගොල්ලෝ හිතනවා එක පාටට මෙතෙන්ට යන්න පුළුවන්. එක පාටට මේ පුටුවට ගිය හැකි. එක පාටට මේ ජොබ් එක කරන්න පුළුවන්. එහෙම නැහැ. ඇත්තට මෙහෙම නැහැ. ඒකට ඔයගොල්ලෝ ඉගෙනගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් හදා ගන්න ඕනේ. ඔයගොල්ලෝ සමාජය ගැන ඉගෙන ගන්න ඕනේ. ගොඩාක් දේවල් තියෙනවා. එනිසා කවුරු හරි කියනවා නම් මේ වෙලාවේදී ඔයගොල්ලොන්ට මේ විභාගය අතාරින්න හරි කරන්න එපා. විශේෂයෙන් මේක හරි තීරණාත්මක වෙලාවක්. ඒතර ඔයගොල්ලොන්ගේ රිසල්ට් එන්න තියෙනවා. ඒතර ඒ රිසල්ට් එකත් එක්ක සමහර අය කරන්නේ කරනවද? ඒ කියන්නේ හරි ආందోళනාත්මකව ඉන්නේ. එහෙම නෙවෙයි. එක තීරණයකට කියන්නේ කරනවා නම් කරනවා මේ විභාගේ. කරන්නේ නැත්නම් කරන්නේ නැහැ කියන එක. විශේෂයෙන් ඒ දේ තමයි වැදගත් වෙන්නේ. එන ඕගොල්ලොන්ගේ තීරණය මේ විභාගෙදී ඒ රිසල්ට් එකට බලපානවනේ. ඔගොල්ලෝ හිතුවොත් ඔගොල්ලෝ දැන් කියන්නේ හොඳට හිතාගත්තොත් මම මේ විභාගේ කොහොම හරි කරනවා කියලා ඔගොල්ලොන්ට හිතෙන්න ඕනේ. ඒතර ඔගොල්ලෝ අනිවාර්යයෙන්ම විභාගය කරනවා. හරි. බලන්න එතකොට අපි ඔවගේ පොඩි පොඩි දේවල් තමන් හිතලා අදාගන්න ඕන දේවල්. හරි. ඒතර බලන්න අපිට තියෙන්නේ අපි අද අනුකලනයේ කොටසට ගියොත් අනුකලනයේ කොටසේදී දැන් මොකක්ද මුලින්ම කොහොමද අපි අනුකලනය කියන කෙන අපි අනුකලනය කොටස මතක් කරගමු. බාන අනුකලනය කොටස අනුකලනය කියන කොටසේදී අපිට මුලින්ම කොහොමද අනුකලනය අපි සංකේතවත් කරන්නේ, කොහොමද අනුකලනය කියන කෙනාව ගන්න කියන එක. දැන් මෙහෙමයි. අනුකලනයේදී ගොඩාක් සංකීර්ණ ගැඹුරු තේරුම් වලට නෙමෙයි කොහොමද අපි ගානක් හදන්න අනුකලනය කියන කෙනාව පාවිච්චි කරන්නේ. අනුකලනයේදී මෙන්න මෙයා තමයි අනුකලන ලකුණ. මේ ඉන්නේ අනුකලන ලකුණ. ඊට පස්සේ අනුකලන ලකුණ ලියලා මෙතනින් ලියන ශ්‍රිතය ඉන්නවනේ. මෙතනින් ලියන ශ්‍රිතය. මෙන්න මෙතනින් ලියන ශ්‍රිතය තමයි අපි අනුකලනය කරන්න ගන්න ශ්‍රිතය. ඊට පස්සේ මෙතන D කියලා ලියලා මෙතන අපි X කියලා දැම්මොත් මෙතන අනුකලනය කරන්නේ කවුරු විෂයෙන්ද? X විෂයෙන්. එහෙනම් අනුකලනය ගානක් අපිට දෙනකොට මෙන්න මේ විදිහට තමයි අනුකලනය ගාන තියෙන්නේ. يعني අනුකලන ලකුණ තියෙනවා. අනුකල අපි ගමුකෝ Fx කියලා. අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය ඉන්නවා. අනුකලන විෂයය ඉන්නවා. එහෙනම් මෙතනින් මේ කියලා තියෙන්නේ මොකක්ද? අනුකලනය කරනවා. මේ අනුකලන ලකුණ මෙතනින් තමයි අපි අඳුරගන්නේ. මේක අනුකලන ගානක්. අනුකලනය කරනවා fx කියන ශ්‍රිතය. fx කියන ශ්‍රිතය කවුරු විෂයෙන්ද? x විෂයෙන්. අනුකලනය කරනවා fx කියන ශ්‍රිතය කවුරු විෂයෙන්ද? x විෂයෙන්. ඒක තමයි මූලිකම අදහස. අනුකලනයේදී මූලිකම අදහස. දැන් මේ අනුකලනය කියන කෙනා ගත්තහම ඔගොල්ලෝ දන්නවා ප්‍රධානවම අපිට අනුකලනය කොටස් දෙකකට අනුකලනය ප්‍රධාන කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. පළවෙනි අවස්ථාව තමයි අනිශ්චිත අනුකලනය. අනිශ්චිත අනුකලනය පළවෙනි අවස්ථාව අනිශ්චිත අනුකලනය. ඊළඟට අපිට හම්බෙන්නේ නිශ්චිත අනුකලනය. නිශ්චිත අනුකලනය. නිශ්චිත අනුකලනය. දැන් අනිශ්චිත අනුකලනය වුණත් නිශ්චිත අනුකලනය වුණත් අයිති අනුකලනයේ කොටසටනේ. අනිශ්චිත අනුකලනයත් නිශ්චිත අනුකලනයත් කියන දෙන්නම අයිති අනුකලනය කියන කොටසට. එකම කොටසේ තියෙන. එහෙනම් කොහොමද දැන් අනුකලන ලකුණ තමයි මේ ඉන්නේ. එහෙනම් කොහොමද අපි මෙයාගෙන් ගාන අපිට දීලා තියෙන ගාන අනිශ්චිත අනුකලනයක්ද එහෙමත් නැත්නම් නිශ්චිත අනුකලනයක්ද කියලා දැනගන්නේ. අපිට විභාගෙදී හම්බෙන ගාන අනිශ්චිත අනුකලනයක්ද එහෙමත් නැත්නම් නිශ්චිත අනුකලනයක්ද කියලා අපි දැනගන්නේ අනුකලන ලකුණ ඉන්නවනේ. දැන් මේ ඉන්නේ අනුකලන ලකුණ. මේ අනුකලන ලකුණ නිකම්ම නම් තියෙන්නේ. يعني මේ විදිහට සාමාන්‍ය විදිහට අනුකලන ලකුණ විදිහට තියෙනවා නම් නිකම්ම මුකුත් වෙන මුකුත් සංකේත නැතුව මේ විදිහට තියෙනවා නම් මෙයා අනිශ්චිත අනුකලනයක්. ඊට පස්සේ අපි බලමු මොකක්ද අනිශ්චිත අනුකලනය කියන්නේ කියලා.
මේ ඉදිරි තිබ්බොත් මෙයා අනිශ්චිත අනුකලනය. හැබැයි අනුකලන ලකුණේ දැන් මේ ඉන්නේ අනුකලන ලකුණ. හැබැයි අනුකලන ලකුණේ දැන් මේ අනුකලන ලකුණ අනුකලන ලකුණේ පහළ සීමාවකුයි ඉහළ සීමාවකුයි ඉන්නවනම් මේ තියෙන අනුකලන ලකුණ අනුකලන ලකුණේ පහළ සීමාවකුයි ඉහළ සීමාවකුයි ඉන්නවනම් ඒ කියන්නේ මේ අනුකලන ලකුණ නිකම්ම නෙවෙයි. අගයන් දෙකක් එක්ක ඉන්නවනම් දැන් මේ ඉන්න එක අගයක් මේ ඉන්න අනිත් අගය. නං අනුකලන ලකුණ නිකම්ම අනුකලන ලකුණ නැතුව මෙතන පහළ අගයකුයි මෙතන ඉහළ අගයකුයි ඉන්නවනම් එහෙනම් මේක දැකපු ගමන් අපිට කියන්න පුළුවන් මේ ඉන්නේ නිශ්චිත අනුකලනයක් කියලා. නා අනුකලන ලකුණ සාමාන්‍ය විදිහට නිකම්ම නම් ඉන්නේ එයා අනිශ්චිත අනුකලනයක්. හැබැයි අනුකලන ලකුණේ පහළ අනුකලන සීමාවකුයි ඉහළ අනුකලන සීමාවකුයි ඉන්නවනම් එයා නිශ්චිත අනුකලනයක්. ඒතර දැන් මෙතන සිම්පල් ඒ දැන් ඉතනක දැන් මේක දැන් මෙතන AB කියන්නේ තාත්තික සංඛ්‍යා තාත්තික නියත අනුකලන දෙකේ ඉඳන් තුනට. ගානක් ඇතුළේ මෙහෙම දෙනවා. අනුකලනය කරන්නලු දෙකේ ඉඳන් තුනට කියලා ශ්‍රිතයක් දීලා x විශේෂයෙන් ඔහොම කියනවා. ඒතර දෙකේ ඉඳන් තුනට හිතනක මෙතන ශ්‍රිතය දුන්නා කියලා x කියලා. මොකක් හරි ශ්‍රිතයක්. මේ තමයි අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය. මේ ඉන්නේ අනුකලන විෂය. පහළ අනුකලන සීමාව ඉහළ අනුකලන සීමාව. ඒතර මේ ඉන්නේ පහළ අනුකලන සීමාව. ඒතර දෙක කියන්නේ පහළ අනුකලන සීමාව. තුන කියලා කියන්නේ ඉහළ අනුකලන සීමාව. මෙයා පහළ අනුකලන සීමාව. පහළ අනුකලන සීමාව පහළ අනුකලන සීමාව මේ ඉන්නේ ඉහළ අනුකලන සීමාව ඉහළ අනුකලන සීමාව. ඒතර අපිට අනුකලනය කරන්න තියෙන සීමාවක් තියෙනවා. අනුකලනය කරන්න තියෙන සීමාවක් තියෙනවා. ඒතර ඒ සීමාවේදී තමයි මෙතන අපි අනුකලනය කරන්නේ. කියන්නේ දැන් අනුකලනය කියන කෙනා දැන් ඔයගොල්ලෝ හිතුණාට මේක සාමාන්‍ය විදිහට නිකන් අනුකලන ලකුණක් ශ්‍රිතයක් ඉන්නව අනුකලනය කරනවා කියලා මේක ගොඩාක් ලොකු භාවිතයක් තියෙන එකක්. වර්ගඵල පරිමා හොයන්න ඒ වගේ ද්විමානව ත්‍රිමානව ගොඩාක් පාවිච්චි වෙන කෙනෙක් තමයි අනුකලනය කියලා කියන්නේ. අන්න එයාගේ භාවිතවලදී දැන් හිතන්නක මොකක් හරි වස්තුවක පරිමාව හොයද්දී අපිට මේවා පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ඒ වස්තුවට සීමාවක් තියෙනවානේ. අන්න මේකත් ඒ වගේ තමයි. ඒතකොට පහළ අනුකලන සීමාව ඉහළ අනුකලන සීමාව මෙතන ඉඳන් මෙතනට. දැන් මේකේ නම් දෙකේ ඉඳන් තුනට. දැන් තාත්වික සංඛ්‍යා රේඛාවේ තන් තාත්වික සංඛ්‍යා රේඛාවේ 2 සහ 3 කියන අගයන් ඉන්නවා. දෙකේ ඉඳන් තුනට තමයි මෙතන අපිට අනුකලනය කරන්න තියෙන්නේ. අනුකලනය කරන්න තියෙන්නේ දෙකේ ඉඳන් තුනට. ඒතකොට මේ සම්පූර්ණ ශ්‍රිතය මේ 2 සහ 3 අතර විතරද ඉන්නේ? නෑ, එහෙම නෙමෙයි. ඉන්න පුළුවන්. ශ්‍රිතයක් ඕන විදිහකට වෙන්න පුළුවන්. හැබැයි අපි මෙතන අනුකලන ගාන ඇතුලේ සලකන්නේ මේ අවස්ථාව විතරයි. අපිට මුළු එකම නෙමෙයි අපි මේ ගිහලා තියෙන අවස්ථාව විතරයි අපි සලකන්නේ. අපිට ඒක තමයි වැදගත් වෙන්නේ ගාන ඇතුළතදී. ඒතර පහළ අනුකලන සීමාවක් ඉහළ අනුකලන සීමාවක් ඉන්නවනම් එයා නිශ්චිත අනුකලනයක් විදිහට තමයි අපි ගණන් ගන්නෙ. නං කොහොමද දැන් අපි මේ බැලූ බැල්මට තීරණය කරන විදිහනේ? බැලූ බැල්මට කොහොමද අපි අනුකලනය කියන කෙනයි අනිශ්චිත අනුකලනයයි නිශ්චිත අනුකලනයයි අනුකලන ලකුණෙන් ලකුණ දිහා බලලා තීරණය කරන විදිහ තමයි මේ කිව්වේ. එහෙම නැතුව දැන් හරි ලකුණෙන් තීරණය කළා. හැබැයි අපිට එහෙම ලකුණෙන් තීරණය කළාට අපි ඒ ගැන අදහසක් දන්නේ නැහැනේ. එහෙම දන්නේ නැතුව නිකන් ලකුණෙන් කිව්වට වැඩක් නැහැනේ. අපිට තියෙන්න ඕනේ අදහසක්. කොහොමද මේ අනිශ්චිත අනුකලනය නිශ්චිත අනුකලනය හැදෙන්නේ කියන එක. ඒක මේ වගේ දෙයක්. දැන් අපි අවකලනය දන්නවනේ. දැන් අපි අනිශ්චිත අනුකලනය හැදෙන විදිය බැලුවොත් දැන් හිතන්නක දැන් අපි මෙතනදී අවකලන අවස්ථාවකින් යම් අවකලනය කරනවා fx කියන ශ්‍රිතය x විශේෂයෙන්. අපි මෙතන fx කියන ශ්‍රිතය x විශේෂයෙන් අවකලනය කරනවා. අපි ගම් ඒ කියන්නේ fx කියලා කියන්නේ මොකක් හරි ශ්‍රිතයක්. හරි සාධාරණ අවස්ථාවකට ලියවුවොත්. ඒතර fx x විශේෂයෙන් අවකලනය කරපුවාම උත්තරයේ විදිහට හම්බෙන්නේ gx කියන කෙනා. fx ව x විශේෂයෙන් අවකලනය කරපුවාම අපි ගන්නවා උත්තරය gx කියලා. එතන මෙතනදී fx gx කියලා කියන්නේ කවුද? x වල ශ්‍රිත. ඒ ගැන ලකුවට හිතන්න දෙයක් නැහැ. කවුරු විශේෂයෙන්ද අවකලනය කරන්නේ මෙතන? x විශේෂයෙන්. ඊළඟට අපි අවකලනය කරනවා
Fx ධන 4 කියන ශ්‍රිතය. Fx ධන 4. කවුරු විශේෂෙන්ද? X විශේෂයෙන්. Fx ධන 4 X විශේෂයෙන් අවකලනය කරනවා. දැන් මෙතන Fx ධන 4 කියලා කිව්වහම ඉන්නේ ශ්‍රිත දෙකක එකතුවක්. ශ්‍රිත දෙකක එකතුවක අවකලනය කියන්නේ වෙන වෙනම මේ ශ්‍රිත දෙකේ අවකලනවල එකතුව. يعني Fx ධන 4 X විශේෂයෙන් අවකලනය කියලා කියන්නේ Fx වල අවකලනය x විශේෂයෙන් ධන 4 කියන නියතයේ අවකලනය x විශේෂයෙන්. දැන් 4 කියන්නේ නියතයක්නේ. නියතයක් x විශේෂයෙන් අවකලනය කරපුවහම උත්තරේ බිඳුවයි. ඊට පස්සේ අපි මෙතනදි දන්නවා කලින් ප්‍රතිඵලයෙන් Fx x විශේෂයෙන් අවකලනය කරපුවහම උත්තරේ විදිහට අපිට හම්බෙන්නේ gx කියලා. කලින් ප්‍රතිඵලයෙන් අපි ඒක දන්නවා. ඊළඟට අපි fx ඍණ 7 කියලා ගත්තොත් fx ඍණ 7 අවකලනය කරනවා අපි x විශේෂයෙන්. බලන්න මෙතන fx ඍණ 7 x විශේෂයෙන් අවකලනය කරද්දී මෙතන ඉන්නේ ශ්‍රිත දෙකක අන්තරයක්. ශ්‍රිත දෙකක අන්තරයක අවකලනය කියන්නේ වෙන වෙනම මේ ශ්‍රිත දෙකේ අවකලනවල අන්තරය කියලා එනවා. ඒ කියන්නේ fx කියන ශ්‍රිතයේ අවකලනය x විශේෂයෙන් ඍණ 7 කියන නියතයේ අවකලනය x විශේෂයෙන්. දැන් 7 කියන්නේ නියතයක්නේ. මෙයාගේ අවකලනය බිඳුවයි. fx ව x විශේෂයෙන් අවකලනය කරපුවාම මෙතනදී හම්බෙනවා gx කියලා. fx ව x විශේෂයෙන් අවකලනය කරපුවාම gx කියලා හම්බෙනවා. දැන් බලන්න මෙතන අපි අවකලනය කරලා තියෙන ශ්‍රිත. මෙතන අවකලනය කළේ fx කියන ශ්‍රිතය. මෙතනදී අපි අවකලනය කළේ fx කියන ශ්‍රිතය. ඊළඟට මෙතනදී අපි අවකලනය කළා තියෙන්නේ fx ධන 4 කියන ශ්‍රිතය. මෙතන fx ඍණ 7 කියන ශ්‍රිතය. يعني එකම ශ්‍රිතයක් නෙවෙයි අපි මෙතනදී අවකලනය කළා තියෙන්නේ. මෙතන fx fx ධන 4 fx ඍණ 7. ඒ කියන්නේ ශ්‍රිත ಜಾති තුනක්. ඒ කියන්නේ ශ්‍රිත තුනක් නෙමෙයි ඉන්නේ. එකම ශ්‍රිතේ නෙවෙයිනේ. හැබැයි උත්තරයේ විදියට හම්බෙලා තියෙන්නේ එකම ශ්‍රිතයක්. මෙතන gx මෙයාගේ gx මෙතනත් gx කියලා උත්තරේ විදියට හම්බෙලා තියෙන්නේ එකම ශ්‍රිතයක්. එහෙනම් මෙතනින් අපිට තේරුම් ගන්න පුළුවන් දේ මොකද්ද? දැන් fx ව x විශේෂයෙන් අවකලනය කරපුවාම gx. ඒක හරි. fx ධන 4ත් අවකලනය කරපුවාම gx. fx ඍණ 7ත් අවකලනය කරපුවාම gx. දැන් අපි මෙයාගේ අනුකලන අවස්ථාව ලිව්වොත් මෙයා දිහා බලාගෙන ප්‍රතිඵලයක් විදිහට අනුකලනය අපි මෙතනදි ලිව්වොත් අනුකලනය කළොත් gx ව x විශේෂයෙන් උත්තරේ විදිහට අපිට මෙතනදි හම්බෙන්නේ කාවද? දැන් මේ ඉන්නේ කියන්නේ ශ්‍රිතය. fx කියන්නේ ශ්‍රිතය. x විශේෂයෙන් අවකලනය කරපුවාම මෙතනදි එන්නේ අවකලන සංගුණකය. එහෙනම් මෙතන අනුකලනය කරන්න කාවද? අවකලන සංගුණකය. මෙයාව අනුකලනය කරපුවාම උත්තරේ විදිහට හම්බෙන්න ඕනේ කාවද? ශ්‍රිතය fx කියන කෙනා. ඊළඟට මෙයා දිහා බලන් ලිව්වොත් අපි අනුකලන gx x විශේෂයෙන් දැන් අනුකලනය කළේ අවකලන සංගුණකය. උත්තරේ විදිහට හම්බෙනවා fx ධන 4 කියලා. fx ධන 4 කියලා හම්බෙනවා. ඊළඟට මෙයා දිහා බලාගෙන අනුකලන අවස්ථාව ලිව්වොත් අනුකලන gx x විශේෂයෙන් උත්තරේ විදියට අපිට හම්බෙන්නේ fx ඍණ 7. fx ඍණ 7 උත්තරේ විදියට අපිට හම්බෙනවා. බලන්න අනුකලනය කළේ එකම ශ්‍රිතයක්. අනුකලනය කළා gx ව x විශේෂයෙන්. අනුකලනය කළා gx ව x විශේෂයෙන්. අවස්ථා තුනේම අනුකලනය කළා තියෙන්නේ එකම ශ්‍රිතයක්. හැබැයි අනුකලනය කරපුවාම හම්බෙලා තියෙන උත්තරේ එකම උත්තරයක්ද? නැහැ. අනුකලනය කරපුවාම හම්බෙලා තියෙන උත්තරේ එකම උත්තරයක් නෙවෙයි. හැබැයි සමානකමක් තියෙනවා, වෙනසකුත් තියෙනවා. මොකද්ද තියෙන සමානකම? සමානකම තමයි අනුකලනය කරපුවාම gx ව x විශේෂයෙන් උත්තරේ විදිහට fx කියන කෙනා තැන් තුනේම ඉන්නවා. මෙතන fx තැන් තුනේම ඉන්නවා. වෙනසක් වෙන්නේ කවුරු නිසාද? කාගෙන්ද මේ වෙනස ඇති වෙන්නේ? කවුරු නිසාද මෙතන වෙනසක් ඇති වෙන්නේ? බලන්න මෙතන අනුකලනය කරපුවාම gx ව x විශේෂයෙන්
පොදුවේ අපිට දැන් අපි පොදුවේ ලිව්වොත් අනුකලන gx x විශේෂයෙන් අපිට උත්තරේ විදිහට දැන් මේකේනම් මෙයා අවකලනය ඉන්න නිසා එයා දිහා බලලා අනුකලනය ලියන්න පුළුවන් මෙතන. හැබැයි හැමතිස්සෙම එහෙම නැහනේ. එහෙම වුණොත් ඒක ගාණක් වෙන්නේ නැහනේ. එහෙම බලලා අනිත් පැත්තට නම් හැමතිස්සෙම ලියන්න තියෙන්නේ. පොදුවේ දැන් අපි හිතුවොත් gx අනුකලනය කරපුවාම උත්තරේ විදියට හම්බෙන්නේ fx නම් අවස්ථා තුනේම ඉන්නවනේ. අවස්ථා තුනේම අනුකලනවලදී fx කියන කෙනා ඉන්නවා. එහෙනම් අපිට අනුකලනය කරපුවාම gx ව x විශේෂයෙන් උත්තරේ විදිහට මෙතන fx කියලා ලියන්න පුළුවන්. හැබැයි අමතරව අපි පොඩි වෙනසක් කරනවා. අපි මෙතනට ලියනවා ධන c කියලා ලියනවා. මෙතන අපි කරපු වෙනස තමයි ධන c කියලා දැම්මා. මේ අවස්ථා තුනේම මේ තුන් දෙනා හිටිය නිසා fx දැම්මා. අර නියත තුනක් මෙතන නිය දැන් පළවෙනි අවස්ථාවේදී නියතය බිඳුවයි fx ධන බිඳුව. දෙවෙනි අවස්ථාවේදී නියතය ධන 4යි. තුන්වෙනි අවස්ථාවේදී නියතය ඍණ 7යි. මේ නියතය නිසා මේ උත්තරේ මොකද වෙන්නේ? අනිශ්චිතයි. හරියටම කියන්න බෑ. අනුකලනය කරපුවාම gx කියන කෙනාව x විශේෂයෙන් උත්තරේ හරියටම කියන්න බෑ. අනිශ්චිතයි. අන්න ඒ අනිශ්චිත ස්වභාවය නිසා අපි මෙයාව අදාළ ශ්‍රිතය ධන කියලා නියතයක් ලියනවා. මේ නියතය නිසා තමයි මේ උත්තරේ අනිශ්චිත වෙන්නේ. ඒ නිසා තමයි මෙයාට අපි අනිශ්චිත අනුකලනය කියලා කියන්නේ. හරිද? මෙතන උත්තර ඇත්තට මෙතන උත්තරෙත් එක්ක කතාවක් තමයි තියෙන්නේ. මෙතන හම්බෙන උත්තරේ අනිශ්චිත නිසා මෙයා අනිශ්චිත අනුකලනය කියලා කියනවා. අපි අනිවාර්යෙන් නියතයක් දානවා මෙතනදී. එහෙනම් මේ දාන නියතයට අපි කියනවා අභිමත නියතය කියලා. අභිමත නියතය. දැන් මෙයා ඕනම නියතයක් වෙන්න පුළුවන්ද? ඔව්. මෙයා ඕනම තාත්වික සංඛ්‍යාවක් ඕනම නියතයක් වෙන්න පුළුවන්. එහෙනම් මේ c කියලා කියන්නේ අභිමත නියතය. එහෙනම් මෙහි c අනු අභිමත නියතය කි. අභිමත නියතය කි. c කියන්නේ අභිමත නියතය. දැන් ඔය විදිහට දැන් අපි ඔය බැලුවේ අනිශ්චිත අනුකලනය. එහෙනම් අනිශ්චිත අනුකලනයක් ඇතුලේ අනිවාර්යෙන්ම ධන c කියලා ලියවෙනවා. කොහොමද අපි විභාගෙදි ගානක් දුන්නොත් එයා නිශ්චිත අනුකලනයක්ද අනිශ්චිත අනුකලනයක්ද කියලා අඳුරගන්නේ? අනුකලන ලකුණෙන්. අනුකලන ලකුණේ පහළ අනුකලන සීමාවක් ඉහළ අනුකලන සීමාවක් නැත්තම් එයා අනිශ්චිත අනුකලනයක්. හැබැයි හම්බෙන උත්තරේ ඇතුලේ අනිවාර්යෙන්ම ධන c කියලා ලියන්න ඕනේ. ඒතර මෙතන c කියලා කියන්නේ අභිමත නියතය කියලා කියනවා. අනිශ්චිත අනුකලනයකදී ඔන්න ඔය විදිහට අපිට අමතර නියතයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ නියතය නිසා තමයි මේ උත්තරේ අනිශ්චිත වෙන්නේ. අපි විවේකයක් අරගෙන බලමු කොහොමද නිශ්චිත අනුකලනයේ කොටස හදාගන්නේ කියලා. විවේකයට කලින් අපි කතා කළේ කොහොමද අනුකලනයේදී අනිශ්චිත අනුකලනය කියන කෙනාව ගානක් ඇතුලේ දැකපු ගමන් අඳුරගන්නේ කියන එක. දැන් විභාගෙදි ගාන දෙන්නේ නැහැනේ. කියන්නේ ගාන දීලා කියන්නේ නැහැනේ. ආ මේ තියෙන්නේ අනිශ්චිත අනුකලනයක්. ආ එහෙනම් මෙයාගේ උත්තරේ හොයන්න කියලා එහෙම කියන්නේ නැහැ. අපිට තේරෙන්න ඕනේ ආ අනුකලනයේ ගානක්. ඊසේ අනුකලන ලකුණ තියෙනවා. අනුකලන ලකුණ මේ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් මෙයා අනිශ්චිත අනුකලනයක් කියන එක අපි අඳුරගන්නේ. ඊළඟට නිශ්චිත අනුකලනයකදී නිශ්චිත අනුකලනයක විශේෂත්වය මොකක්ද? දැන් උත්තරේ ඇතුළෙම තියෙන දැන් අනිශ්චිත අනුකලනය කියපුවාම අනුකලනයෙන් හම්බෙන උත්තරේ අනිශ්චිතයි. හරිම නිශ්චිත ස්වභාවයක් නැහැ. හැබැයි නිශ්චිත අනුකලනය කියලා කියපුවාම අනුකලනයේ ඇතුළ හම්බෙන උත්තරේ ගැන ලොකු අදහසක් කියවන්න පුළුවන් වෙනවා. කියන්නේ අදහසක් තියෙනවා. අදහසක් අපිට හදාගන්න පුළුවන් නිශ්චිත අනුකලනයේදී. හරි. බලන්න කොහොමද නිශ්චිත අනුකලනය කියන කෙනාව අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. කියන්නේ දැන් අපි මේකෙන්මයි අනිශ්චිත අනුකලනයෙන්ම තමයි අපි නිශ්චිත අනුකලනයට එන්නේ. නිශ්චිත අනුකලනය කියන්නේ උත්තරේ නිශ්චිතයි. උත්තරේ නිශ්චිතින්ද ඒ අනුකලනයට කියනවා නිශ්චිත අනුකලනය කියලා. දැන් අපි උත්තරේ දන්නේ නැහැනේ මේ ගාන හදන්න කලින්. ගාන දිහා බලලා තීරණය කරන්න ඕනේ.
එනම් ගාන දිහා බලලා තීරණය කරද්දී අනුකලන ලකුණේ පහළ අනුකලන සීමාවකුත් ඉන්නවා. මේ ඉන්නේ පහළ අනුකලන සීමාව. පහළ අනුකලන සීමාව. ඊට පස්සේ මෙතන ඉන්නේ ඉහළ අනුකලන සීමාව. ඉහළ අනුකලන සීමාව. පහළ අනුකලන සීමාවෙන් ඉඳන් ඉහළ අනුකලන සීමාවට තමයි ශ්‍රිතය අනුකලනය කරන්නේ. දැන් මෙතන අපි අර කලින් ගත්ත උදාහරණෙම ලිව්වොත් හිතන්නකෝ මෙහෙම ඉන්නවා. fx කියන ශ්‍රිතය x විශේෂයෙන් අවකලනය කරපුවාම gx කියලා දීලා තියෙනවා. දැන් මේ අවකලනයේ ක්‍රියාවලියනේ. ඒතොර අවකලනය නම් මේ ඉන්නේ අවකලනය කරන්න ඉන්න ශ්‍රිතය. මෙතන ඉන්නේ කවුද? අවකලන විෂය. මේ ඉන්නේ අවකලන විෂය. ශ්‍රිතය අවකලන විෂය උත්තරේ විදිහට හම්බෙන්නේ කවද? මේ ඉන්නේ කවද? මේ ශ්‍රිතයක් තමයි. හැබැයි අපි මෙයාට විශේෂ නමක් කියනවා. මොකද්ද? අවකලන සංගුණකය. ශ්‍රිතය අවකලන විෂය අවකලන සංගුණකය. අනුකලණයට එද්දී අපි අනුකලන අවස්ථාව සලකද්දී මෙයාගෙන් අපි අනුකලණය කරන්නේ gx කියන ශ්‍රිතය x විශේෂයෙන්. දැන් gx කියන කෙනාව x විශේෂයෙන් අනුකලණය කරද්දී මෙතන අපිට උත්තරයේ විදිහට fx ව හම්බෙනවා. හැබැයි දැන් මෙතන අනුකලණය මාතෘකාව දැම්මේ නිශ්චිත අනුකලණය කියලා. එහෙනම් නිශ්චිත අනුකලණය නම් අනුකලණයේ ඇතුළ හම්බෙන උත්තරය අනිශ්චිත වෙන්න බෑ. දැන් නිශ්චිත අනුකලණයක් අපි දැන් මෙතන අනුකලණය කරන්නේ. දැන් මෙතන අනුකලන ලකුණ fx ධන c කියලා ලියනවා අභිමත නියතයක් නිසා. අනිශ්චිත අනුකලණය. එහෙනම් අනුකලණය කළොත් a වල ඉඳන් b ට fx කියන අපි gx නිගන්නේ. අනුකලණය කළොත් a වල ඉඳන් b ට gx කියන ශ්‍රිතය අනුකලණය කළොත් gx කියන ශ්‍රිතය x විශේෂයෙන් අපිට උත්තරයේ විදිහට නිශ්චිත අනුකලණයේ තියෙන කෙනා ඉන්නවනේ. නිශ්චිත අනුකලණේ නම් එන්නේ fx ධන c කිය. නිශ්චිත අනුකලණේ නම් අපිට උත්තරයේ විදිහට එන්නේ fx ධන c කිය. gx x විශේෂයෙන් අනුකලණය කරපුවාම උත්තරේ ආවිල්ලා තිබ්බේ fx ධන c කියලා. මෙතනත් ඒක වෙනසක් නැහැ. දැන් කොහොමද දැන් පහළ අනුකලන සීමා ඉහළ අනුකලන සීමා ඉන්නවා නිශ්චිත අනුකලණයේ ගානක්. එහෙනම් කොහොමද මේ පහළ අනුකලන සීමා ඉහළ අනුකලන සීමාව මෙතනට දාගන්නේ? දැන් මේක නම් උත්තරේ අනිශ්චිත අනුකලනයේ නිශ්චිත අනුකලනයේ වෙනසක් නැති වෙනවනේ. මේක නෙවෙයි උත්තරේ. එහෙනම් කොහොමද වෙනස් වෙන්නේ? වෙනස ඇති වෙන්නේ කොහොමද? එහෙනම් දැන් මෙයාගේ උත්තරේනේ මේ ඉන්නේ. gx කියන ශ්‍රිතය x විශේෂයෙන් අනුකලනය කරපුවාම එන උත්තරය තමයි මේ ඉන්නේ. එහෙනම් මෙයා ඇතුළෙන් අපි මෙතන පහළ අනුකලන සීමාව පහළින් ලියනවා. ඉහළ අනුකලන සීමාව ඉහළින් ලියනවා. පොඩි වරහණක් දැම්මා. ඉහළ අනුකලන සීමාව ඉහළින් ලිව්වා. පහළ අනුකලන සීමාව පහළින් ලිව්වා. ඒක හරි. දැන් තාම උත්තරේ නිශ්චිත උත්තරයක් නැහැනේ. තාම උත්තරේ අනිශ්චිතයි. දැන් එහෙනම් කොහොමද මෙයාගේ මේ සුළු කිරීම අපි කරන්නේ? නිශ්චිත උත්තරයක් එනකන් කොහොමද සුළු කරන්නේ? බලන්න fx ධන c මේ වරහන උඩ ඉන්නේ කවුද? සිම්පල් b. මෙතන සිම්පල් a. එහෙනම් මේ ශ්‍රිතයේ ඉන්නවනේ මෙයාගේ x වෙනුවට ඉහළ අනුකලන සීමාව ආදේශ කරනවා මුලින්ම. ඒ කියන්නේ x වෙනුවට b ආදේශ කරන විතර fb ධන c. x වෙනුවට විචල්‍ය වෙනුවට ඉහළ අනුකලන සීමාව ආදේශ කළා අඩු කරනවා විචල්‍ය වෙනුවට පහළ අනුකලන සීමාව ආදේශ කළා fa ධන c කියලා දානවා. එහෙනම් අපි මෙතනදී ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි පාවිච්චි කරන්නේ මොන උත්තරයකට එන්නද? ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි මෙතනදී අපි පාවිච්චි කරන්නේ නිශ්චිත උත්තරයකට එන්න. ඒතර ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි කවුරු වෙනුවට ආදේශ වෙනවද? විචල්‍ය වෙනුවටනේ. x වෙනුවට ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි ආදේශ වෙනවා. මුලින්ම විචල්‍ය කියන්නේ x වෙනුවට ඉහළ අනුකලන සීමාව ආදේශ කළා අඩු කරන්න ඕනේ පහළ අනුකලන සීමාව ආදේශ කළා. ඉතින් මෙතනින් එනවා fb ධන c ඍණ fa ඍණ c කියලා එනවා. ඒතර ධන c ට ඍණ c සුළු වෙනවා. මෙතනින් දැන් එනවා fb ඍණ fa කියලා එනවා. එහෙනම් දැන් fx කියන ශ්‍රිතය දන්නවා.
සිම්පල් AB කියන නියත දන්නවා. FX කියන ශ්‍රිතය දන්නවා, සිම්පල් AB කියන නියත දන්නවා නම් FA FB කියලා කියන්නේ මෙතනදී අපි නොදන්න සංඛ්‍යාවන්ද දන්න සංඛ්‍යා දෙකක්ද? දන්න සංඛ්‍යා දෙකක්. දැන් හිතන්නකෝ මෙහෙම. ඒක අපිට මෙහෙම කියන්න plan නේ. දැන් FX කියලා ශ්‍රිතයක් ඉන්නා. FX කියලා කියන්නේ 2x ධන 1. නම් F බිඳුව කියලා කියන්නේ කවුද? X වෙනුවට බිඳුව දාලානේ. දැන් මෙතන X වෙනුවට බිඳුව දාලා සුළු කරන්නේ දෙවරක් බිඳුව ධන 1. 1 කියලා එනවා. ඊළඟට F 1 කියලා කියන්නේ කවුද? X වෙනුවට 1 දාන්න දෙවරක් 1 ධන 1 කියලා එනවා. 3 කියලා එනවා. එනා FX කියන ශ්‍රිතය දන්නවා, අදාළ නියත දන්නවා කියලා කියන්නේ මේ අගයන් දෙකම අපි පැහැදිලිවම දන්න තාත්වික අගයන් දෙකක් තමයි අපිට මෙතනදී හම්බෙන්නේ. එහෙනම් දැන් උත්තරේ අනිශ්චිත උත්තරයක් නෙවෙයි, නිශ්චිත උත්තරයක්. අන්න ওই විදිහට තමයි අර පහළ අනුකලන සීමාවයි ඉහළ අනුකලන සීමාවයි එතකොට පාවිච්චි වෙලා තියෙන්නේ මොකකටද? පහළ අනුකලන සීමා ඉහළ අනුකලන සීමා පාවිච්චි වෙලා තියෙන්නේ, ඒ කියන්නේ මොන දෙයක් කරන්නද? විචල්‍ය වෙනුවට ආදේශ වෙන්නනේ. අනුකලනය කළා හම්බෙන උත්තරේ හම්බෙන ශ්‍රිතයේ විචල්‍ය වෙනුවට ආදේශ වෙන්න තමයි එයාව දීලා තියෙන්නේ. එයාව පාවිච්චි කරන්න ඒ විදිහට ආදේශ කරන්න. එතකොට තමයි හම්බෙන උත්තරේ අනිශ්චිත උත්තරයක් නොවි හරි නිශ්චිත උත්තරයක් විදිහට අපිට උත්තරේ හම්බෙන්නේ. ඊළඟට අපි ගත්තොත් අනිශ්චිත අනුකලණයට වෙනමමයි නිශ්චිත අනුකලණයට වෙනමමයි අපිට නීති කතා කරන්න පුළුවන් අනුකලණය සම්බන්ධව. එහෙනම් අපි මුලින්ම අනිශ්චිත අනුකලණයට අදාළව නීති ගත්තොත් අනිශ්චිත අනුකලණය. එහෙනම් අනිශ්චිත අනුකලණය පිළිබඳ නීති දැන් අපිට අනුකලණය කරන්න ඉන්නවා. මේ අනුකලන ලකුණ පහළ සීමාවක්වත් ඉහළ සීමාවක්වත් නැහැ. අනුකලන ලකුණ අනුකලණය කරන්න ඉන ශ්‍රිතය ඉන්නේ නියතයක් වරක් ශ්‍රිතයක් කියලා. නියතයක් වරක් ශ්‍රිතයක් විදිහට ඉන්නවා. එහෙනම් අපිට මෙතන ලියන්න පුළුවන් නීතිය තමයි නියතය වරක් ශ්‍රිතයේ අනුකලණයනේ. නම් අපිට මෙතන අනුකලණයෙන් පිටට නියතය අරගෙන නියතය වරක් ශ්‍රිතයේ අනුකලණය කියලා ලියන්න පුළුවන්. නියතය වරක් ශ්‍රිතයේ අනුකලණය කියලා ලියන්න පුළුවන්. ඊළඟට දෙවෙනි නීතිය මේ පළවෙනි එක. අනුකලණය කරන්න හිටියොත් නියතයක් වරක් ශ්‍රිතයක්. අනුකලණය කරන්න හිටියොත් ශ්‍රිත දෙකක එකතුවක් FX ධන GX කියලා. අනුකලණය කරන්න හිටියොත් ශ්‍රිත දෙකක එකතුවක් FX ධන GX කියලා. එහෙනම් අපිට මෙතනදී අනුකලණය කරන්න පුළුවන් FX කියන කෙනාව X විශේෂයෙන් ධන අනුකලණය කරනවා GX කියන කෙනාව X විශේෂයෙන්. ඒ කියන්නේ ශ්‍රිත දෙකක එකතුවක අනුකලණය කියන්නේ වෙන වෙනම ශ්‍රිත දෙකක එකතුවක අනුකලණය කියන්නේ වෙන වෙනමම ඒ ශ්‍රිත දෙකේ අනුකලනවල එකතුව. ඊළඟට තුන්වෙනි නීතිය අනුකලණය කරන්න තිබ්බොත් ශ්‍රිත දෙකක අන්තරයක්, ඒ කියන්නේ FX ඍණ DX ශ්‍රිත දෙකක අන්තරයක අනුකලන අවස්ථාවක් නම් තියෙන්නේ අපිට ගන්න පුළුවන් වෙන වෙනමම ඒ ශ්‍රිත දෙකේ අනුකලනවල අන්තරය කියලා. ඒ කියන්නේ FX කියන ශ්‍රිතය X විශේෂයෙන් අනුකලණය ඍණ GX කියන ශ්‍රිතය X විශේෂයෙන් අනුකලණය. ඔන්න ඔය ටික තමයි අනිශ්චිත අනුකලණයකට අදාළව අපිට තියෙන නීති ටික. ඊළඟට නිශ්චිත අනුකලණයේ නීති ටික, ඒ කියන්නේ අනුකලණය කරද්දී ඇත්තටම මේ අනුකලන නීති නිසා අපිට ගාන සංකීර්ණ වෙනවද, අනුකලන ගානක් සරල වෙනවද? සරල වෙනවා. ඒ කියන්නේ දැන් නීතිය පාවිච්චි දැන් හිතන්නක දැන් මෙතන ලොකු ශ්‍රිත දෙකක් ඉන්නවා. දැන් ඔක එකතු කළා සුළු කළා ඊට පස්සේ එන උත්තරය අනුකලණය කරනවට වඩා එකතු කරන් ඉන්න ශ්‍රිත දෙක අරගෙන වෙන වෙනමම දෙන්න අනුකලණය කළා හම්බෙන උත්තර ගන්න එක තමයි ලේසිම දේ. එතකොට වෙලාව ඉතුරු වෙනවා. නැත්තම් අර ශ්‍රිත, ඒ කියන්නේ අනුකලණය ගානක් නෙවෙයි, ඒ කියන්නේ අනුකලණය කොටසක් නෙවෙයි කර කර ඉන්නේ, අර මූලික සුළු කිරීමක් වගේ ශ්‍රිත සුළු කර කර ඉන්නවා. මෙතනදී අපි එහෙම නෙමෙයි, මේ නීතිය නිසා අපිට අනුකලණයට, ඒ කියන්නේ අනුකලණය කොටසට ඉක්මනට එන්න පුළුවන් සුළු කිරීමට කලින්. ඊළඟට දැන් අනුකලණය, දැන් අනිශ්චිත අනුකලණය හරි නිශ්චිත අනුකලණය හරි ඔක්කොම හරි නීති ටිකත් හරි, දැන් කොහොමද අනුකලණය කරන්නේ? අනුකලණය කරන්නේ කොහොමද?
අපිට අනුකලනය කරද්දී අනුකලනය කොටසෙදී දැන් අවකලනයේ ප්‍රතිවර්තව අපිට ගන්න පුළුවන් සමහර සූත්‍ර තියෙනවා. දැන් sin x ව අවකලනය කරපුවම අපි x විශේෂයෙන් උත්තරයේ විදිහට, කියන්නේ අවකලන සංගුණකයේ විදිහට cos x ව හම්බෙනවා. ඒතර cos x ව අනුකලනය කරපුවම sin x. අනිත් පැත්තට ඒක හරි. දැන් හැම එකක්ම එහෙම නෙමෙයිනේ. එහෙනම් මේක පාඩමක් වෙනවද නැහැ? දැන් අවකලනයෙන් හම්බෙන අවකලන සංගුණක අවකලන ශ්‍රිත අරගෙන අවකලනය කළා උත්තරේ විදිහට හම්බෙන අවකලන සංගුණකයේ ඉන්නවනේ. අන්න ඒ උත්තරේ විදිහට හම්බෙන අවකලන සංගුණක ටිකෙන් නම් ආයිත් අනිත් පැත්තට අනුකලනය කරන්න තියෙන්නේ. මේක මේ පාඩම ඇතුලේ විශේෂයක් වෙන්නේ නැහැනේ. පාඩම ඇතුලේ විශේෂයක් වෙන්න නම් අර අවකලනයේ තිබ්බ ශ්‍රිතවලට අමතරව අවකලන සංගුණකයේ විදිහට හම්බෙන කෙනාට අමතරව තවත් කියන්නේ අලුත් දෙයක් මොක් හරි තියෙන්න එපා. අරක කොහොමත් ලියා ගන්න පුළුවන් එකක්. ඒ කියන්නේ දැන් අවකලනයේ අනිත් පැත්ත දැන් හිතන්නකෝ. දැන් tan x ව x විශේෂයෙන් අවකලනය කරපුවාම sec වර්ගය x කියලා හම්බෙනවා. ඒතර අනුකලනය කරපුවාම sec වර්ගය x x විශේෂයෙන් එකපාරම tan x ලියන්න පුළුවන්. ඒකට අනුකලනය පාඩම ගැන ලොකු අවබෝධයක් නැති වුණත් අනුකලනය කියන්නේ මේකයි කියලා දැන් ඉන්න කෙනෙක්ට නිකන් ලියන්න පුළුවන්. හැබැයි එහෙම හැම එකම අනිත් පැත්ත ලියන්න බෑනේ. ලියන්න බැරි ඒවා ඉන්නවනේ. හැම එකම ලියන්න බෑ. ඒ ලියන්න බැරි ඒවට අපි මෙතනදී සූත්‍ර පාවිච්චි කරනවා. දැන් අපි අනුකලනය කරන්න අපි අනුකලනය කරනවනේ ශ්‍රිත. ඒතර අපි අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය 90. දැන් හිතන්නකෝ දැන් අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් වුණොත්. දැන් සාමාන්‍ය දැන් ප්‍රස්සාර කොටස ගත්තත් ශ්‍රිත කොටස ගත්තත් සාමාන්‍යයෙන් කියන්නේ VG අවස්ථාව වෙනම තියෙනවා, ත්‍රිකෝණමිතික අවස්ථාව වෙනම තියෙනවා. එහෙනම් අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් නම් අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් නම් හරිද? අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් නම් එයාට අදාළව වෙනම සූත්‍ර ටිකක් තියෙනවා. අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය ත්‍රිකෝණමිතික ශ්‍රිතයක් නම් එයාට අදාළව අපි වෙනම සූත්‍ර ටිකක් හදාගන්නවා. හැබැයි සමහර සූත්‍ර විශේෂයෙන් ත්‍රිකෝණමිතියේදී අපි සමහර සූත්‍ර කටපාඩම් කරන්න යන්නේ නැහැ. අපි එන විදිය මේක හදාගන්න මේ විදිහට මේක තමයි මෙතනදි ගන්න කියන එක විතරක් මතක තියාගන්නවා. සම්පූර්ණ සූත්‍රයක් විදිහට මතක තියාගන්න යන්නේ නැහැ. ත්‍රිකෝණමිතික ශ්‍රිතවල අනුකලනවල සමහර අවස්ථා හැම එකක්ම නෙවෙයි. හදන විදිය ගැන තමයි අපි ලොකු අවධානයක් දෙන්නේ. දැන් බලන්න මෙතනදී අපි මුලින්ම ගියොත් අනුකලන සූත්‍ර හදන තැනට VGA ශ්‍රිතවලට අදාළව සම්මත සූත්‍ර කියන්නේ මේ සූත්‍ර මතක තියෙන්න ඕනි. ගාන හදන්න නම් මේව මතකෙන් තමයි අපි ගන්නෙ. එහෙනම් VGA ශ්‍රිතවලට අදාළව තියෙන සූත්‍ර ටික මොනවද? VGA ශ්‍රිත අනුකලනයේ සූත්‍ර. අපිට අනුකලනය කරන්න තිබ්බොත් අපි කීපයක් බලලා ගානට එමු. අනුකලනය කරන්න තිබ්බොත් නියතයක්. අපි මෙතන කැපිටල් A විදිහට සලකන්නේ නියතය. අනුකලනය කරන්න තිබ්බොත් නියතයක් x විශේෂයෙන් උත්තරේ විදිහට අපිට හම්බෙන්නේ දැන් අවකලනයේ නම් නියතයක් අවකලනය කරපුවාම බිඳුවයි. හැබැයි අනුකලනයේදී අනුකලනය කරන්න ඉන්නේ නියතයක් නම් නියතය අනුකලනය කරපුවාම බිඳුව නෙවෙයි. එහෙනම් මේ නියතය අනුකලන විශේෂයෙන් වැඩි වෙනවා. එතකොට ඒ වාරයක් x කියලා යනවා. දැන් මේ අනුකලනය අනිශ්චිත අනුකලනයක්ද නිශ්චිත අනුකලනයක්ද? අනිශ්චිත අනුකලනයක්. ඇයි? අනුකලන සීමාවේ පහළ සීමාවක්වත් ඉහළ අනුකලන සීමාවක්වත් නැහැ අනුකලනයේදී. එහෙනම් මේ ඉන්නේ අනිශ්චිත අනුකලනයක්. එහෙනම් මෙතනට අපිට ධන C කියන නියතේ ලියන්න පුළුවන්. අභිමත නියතය දෙවෙනි එක. අපිට අනුකලනය කරන්න හිටියොත් බලයක් x වල n x විශේෂයෙන්. දැන් අවකලනයේදී නම් x වල n x විශේෂයෙන් කියන්නේ n වාරයක් x වල n ඍණ 1. මෙතන එහෙම නෙමෙයි. දැන් අනුකලන අවස්ථාව. එහෙනම් x වල බලය කවුද? n. x වල බලය n. එහෙනම් අපිට මෙතන අනුකලනයේ සූත්‍රය හැදෙන්නේ x වල මේ බලයට එකක් එකතු වෙනවා. එතකොට n ධන 1යි. ඒ අගයෙන් බෙදෙනවා. ඒ කියන්නේ n ධන 1ෙන් බෙදෙනවා. එතකොට තමයි මේ ධන C මේක මෙයාව අවකලනය කරපුවාම තමයි අපිට අවකලන සංගුණකයේ විදිහට මේ x වල n කියන ශ්‍රිතය හම්බෙන්නේ. අපි මේ අවකලනයේ ප්‍රතිවර්ත ක්‍රියාවලියක් විදිහට අනුකලනය කියන කෙනාව ගන්න නැතුව සම්මත සූත්‍ර වෙනම කීපයක් බලන්නේ VGA ශ්‍රිතවලට. අනුකලනය කරන්න හිටියොත් AX ධන B කියන කෙනාගේ n වෙනි බලය x විශේෂයෙන්.
දැන් බලන්න මෙතන අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය එක්සල බලයක් විදිහට ඍජුවම ඉන්නව නෙවෙයි. කෙලින්ම එක්සල බලයක් නෙවෙයි. මෙතන අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය ඉන්නේ එක්සල ඒකජ ප්‍රකාශනයක බලයක් විදිහට. දැන් කලින් නම් හිටියේ කෙලින්ම එක්සල එන්වෙනි බලය කියලා. දැන් ඉන්නේ එක්ස අඩංගු ඒකජ ප්‍රකාශනයක එන්වෙනි බලය කියලා. එහෙනම් කොහොමද එක්ස අඩංගු ඒකජ ප්‍රකාශනයක එන්වෙනි බලය විදිහට තියෙද්දී අනුකලණයට ලියන්නේ අපි උත්තරේ මේ පාදය ඒ විදිහටම එනවා. ax ධන b. එයාගේ බලය විදිහට එන්නේ මේ බලයට එකක් එකතු වෙලා. n ධන 1යි. ඊට පස්සේ බෙදන්න ඕනේ කාගෙන්ද? n ධන 1. සහ මෙතන තව අමතරව බලන්න මෙතන දැන් x වල ඒකජ ප්‍රකාශනයක් නේ තියෙන්නේ. නෑ x වල ඒකජ ප්‍රකාශනයක්. ඒ වගේමයි x වල සංගුණකයක් ඉන්නවා. කවුද x වල සංගුණකය? සිම්පල් a කියලා. මෙතන ඉන්නවා x වල සංගුණකයක්. එහෙනම් අපි x වල සංගුණකේනුත් මෙතන බෙදන්න ඕනේ. එහෙනම් අපි උදාහරණයක් විදිහට මෙහෙම ගත්තොත් අපිට අනුකලන ගාණක් මෙහෙම තියෙනවා. අනුකලනය කරන්න කියනවා x වල 6 වෙනි බලය x විශේෂයෙන්. දැන් මේක මොන අනුකලනයක්ද? මේ අනුකලනේ මොන අනුකලනයක්ද? අනිශ්චිත අනුකලනය. නැත්නම් අපි i සමානයි කියලා ගත්තොත් අනුකලනය උත්තරේ විදිහට හම්බෙන්නේ x වල 6 වෙනි බලයනේ ඉන්නේ. එහෙනම් මේ x වල 6 වෙනි බලයට එකක් එකතු වෙනවා. බෙදන්න ඕනේ ඒ 6 වෙනි බලයට එකක් එකතු වුනහම මෙතන ඒ උත්තරෙම බෙදන්න ඕනේ. එතන මෙතනින් එනවා x වල 7 වෙනි බලය බෙදීම 7යි කියලා. දැන් අනිශ්චිත අනුකලනයක්නේ. ඒ නිසා ධන c කියලා ලියන්න ඕනේ. අභිමත නියතයක් දාන්න වෙනවා. ඊළඟට අනුකලනය කරන්න හිටියොත් අපිට මෙහෙම ශ්‍රිතයක්. i සමානයි අනුකලන 2x ධන 1 6 වෙනි බලය කියලා. දැන් බලන්න මෙතන අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතේ කවුද? 2x ධන 1 6 වෙනි බලය. ඒ කියන්නේ අනුකලනය කරන්න ඉන්නේ ඒකජ ශ්‍රිතයක බලයක්. x වලම ඍජු බලයක් නෙවෙයි ඒකජ ශ්‍රිතේ පාදයේ විදිහට ඉන්නේ ඒකජ ශ්‍රිතය. ඒකජ ශ්‍රිතයක බලයක් තමයි තියෙන්නේ x විශේෂයෙන්. නම් මෙතන උත්තරේ විදිහට අපිට පාදය වෙනස් වෙන්නේ නැහැ. 2x ධන 1 වෙනසක් වෙන්නේ නැහැ. එයාගේ බලය කීයද? මෙයාට එකක් එකතු වෙන්න ඕනේ. 6 ධන 1යි කියලා එනවා. ඒ කියන්නේ 7යි කියලා එකපාරම ලියන්න හරි. ඊට පස්සේ බෙදන්න ඕනේ ඒ 7 කියන කෙනාගෙන් බෙදන්න ඕනේ. හැබැයි මෙතනදී x වල සංගුණකයක් ඉන්නවනේ 2 කියලා. අන්නේ x වල සංගුණකයෙන් 7 වැඩි වෙන්නත් ඕනේ. නම් උත්තරේ ධන c කියලා එනවා. එහෙනම් උත්තරේ විදිහට තියද්දී 2x ධන 1 කියන මේ පාදයේ මෙයාගේ 7 වෙනි බලය බෙදීම 14 ධන c කියලා එනවා. ඉතින් c කියන්නේ කවුද මෙතන? අභිමත නියතය. c අනුව අභිමත නියතය. ඊළඟට මෙහෙම තිබ්බොත් අනුකලනය කරන්න ඉන්නවා 3 x විශේෂයෙන්. දැන් බලන්න මේ අනුකලන ගාන නිශ්චිත අනුකලනයක්ද අනිශ්චිත අනුකලනයක්ද? අනිශ්චිත අනුකලනයක්. ඊළඟට අනුකලනය කරන්න ඉන්නේ කාවද? නියතයක්. 3 කියන්නේ නියතයක්. එහෙනම් මේ නියතය අනුකලනය කරද්දී x විශේෂයෙන් අපිට උත්තරයේ විදිහට මේ නියතය අනුකලන විශේෂයෙන් වැඩි වෙනවා. ඒතර මෙතන 3යි x කියලා එනවා. අභිමත නියතය ධන c කියලා අපි මෙතනදී දානවා. බලන්න මේ අපි දැන් කතා කරපු අපි මෙතන සූත්‍ර ගොඩාක් බැලුවේ නැහැනේ. ඊට අමතරව තව සූත්‍ර තියෙනවා. මෙතන අපි බැලුවේ අනිශ්චිත අනුකලන අවස්ථාවක් උනත් නිශ්චිත අනුකලන අවස්ථාවක් උනත් මේ සූත්‍රය පොදුයි. හරි, අනිශ්චිත අනුකලනයක් උනත් නිශ්චිත අනුකලනයක් උනත් දැන් අපි දන්නවනේ අනිශ්චිත අනුකලනය නම් ඒක පාටම උත්තරේ ලියනවා. නිශ්චිත අනුකලනයක් නම් මේක ලියලා මේ උත්තරේ ලියලා ඊට පස්සේ මේක හදාගන්න ඕනේ. මේ විදිහටම තියලා බෑ. හැබැයි x වල n කියන කෙනා x විශේෂයෙන් අනුකලනය කරද්දී නිශ්චිත අනුකලනයකදී උනත් අනිශ්චිත අනුකලනයකදී වුණත් අපිට උත්තරේ විදිහට මෙයාව ලියාගෙන ඉන්න වෙනව මුලින්ම. මේක දැනන් ඉන්න ඕනේ. අනිශ්චිත අනුකලනයකදී විතරක් නෙවෙයි අපිට මේක ලියන්න වෙන්නේ. එහෙනම් නියතයක අනුකලනය එන්නේ කොහොමද? බලයක අනුකලනය අපි ලියාගන්නේ කොහොමද කියන එක. ඊළඟට දැන් නියතයක් සහ බලයක්. දැන් බලයක් කියලා කිව්වහම මෙතන බලය කොයි විදිහටද දියෙන්නේ? x වල බලයක් විදිහට තියෙන්නත් පුළුවන්,
එහෙමත් නැත්නම් x අඩංගු ඒකජ ප්‍රකාශනයක බලයක් විදිහට තියෙන්නත් පුළුවන්. ඒතර බලන්න අනුකලනයේදී දැන් අපි ඔය සම්මත සූත්‍ර දැන් ඔය සම්මත සූත්‍රනේ ඔය සූත්‍ර විදිහට දැනන් හිටියේ නැති වුණොත්. ඒ කියන්නේ මෙයාව දන්නේ නැත්නම් අපි අනුකලනය කියලා කියන්නේ මොකද්ද? නීති මොනවාද? ගණන් හදන්නේ කොහොමද? ඒ මොනවා දැනගත්තත් වැඩක් නැහැ. අපිට ගාන ඇතුළට ගිහිල්ලා ගාන ඇතුළේ උත්තරේ ගන්න බැරි වෙනවා. හරි. අපි විවේකයක් අරගෙන ඇවිල්ලා බලමු කොහොමද ඊළඟ සූත්‍ර ටික හදාගන්නේ කියලා. විවේකයට කලින් අපි කතා කළේ කොහොමද අනුකලනයේදී අනිශ්චිත අනුකලනය කියන කෙනාව ගානක් ඇතුලේ දැකපු ගමන් අඳුරගන්නේ කියන එක. දැන් විභාගෙදි ගාන දෙන්නේ නැහැනේ. කියන්නේ ගාන දීලා කියන්නේ නැහැනේ. ආ මේ තියෙන්නේ අනිශ්චිත අනුකලනයක්. ආ එහෙනම් මෙයාගේ උත්තරේ හොයන්න කියලා එහෙම කියන්නේ නැහැ. අපිට තේරෙන්න ඕනේ ආ අනුකලනයේ ගානක්. ඊපස්සේ අනුකලන ලකුණ තියෙනවා. අනුකලන ලකුණ මේ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් මෙයා අනිශ්චිත අනුකලනයක් කියන එක අපි අඳුරගන්නේ. ඊළඟට නිශ්චිත අනුකලනයකදී නිශ්චිත අනුකලනයක විශේෂත්වය මොකක්ද? දැන් උත්තරය ඇතුළෙම තියෙන දැන් අනිශ්චිත අනුකලනය කියපුවාම අනුකලනයෙන් හම්බෙන උත්තරය අනිශ්චිතයි. හරිම නිශ්චිත ස්වභාවයක් නැහැ. හැබැයි නිශ්චිත අනුකලනය කියලා කියපුවාම අනුකලනය ඇතුළ හම්බෙන උත්තරය ගැන ලොකු අදහසක් කියවන්න පුළුවන් වෙනවා. කියන්නේ අදහසක් තියෙනවා. අදහසක් අපිට හදාගන්න පුළුවන් නිශ්චිත අනුකලනයේදී. හරි. බලන්න කොහොමද නිශ්චිත අනුකලනය කියන කෙනාව අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. කියන්නේ දැන් අපි මේකෙන්මයි අනිශ්චිත අනුකලනයෙන්ම තමයි අපි නිශ්චිත අනුකලනයට එන්නේ. නිශ්චිත අනුකලනය කියන්නේ උත්තරේ නිශ්චිතයි. උත්තරේ නිශ්චිත හින්දා ඒ අනුකලනයට කියනවා නිශ්චිත අනුකලනය කියලා. දැන් අපි උත්තරේ දන්නේ නැහැනේ මේ ගාන හදන්න කලින්. ඒතර ගාන දිහා බලලා තීරණය කරන්න ඕනේ. එහෙනම් ගාන දිහා බලලා තීරණය කරද්දී අනුකලන ලකුණේ පහළ අනුකලන සීමාවකුත් ඉන්නවා. මේ ඉන්නේ පහළ අනුකලන සීමාව. පහළ අනුකලන සීමාව. ඊට පස්සේ මෙතන ඉන්නේ ඉහළ අනුකලන සීමාව. ඉහළ අනුකලන සීමාව. පහළ අනුකලන සීමාවෙන් ඉඳන් ඉහළ අනුකලන සීමාවට තමයි ශ්‍රිතය අනුකලනය කරන්නේ. දැන් මෙතන අපි අර කලින් ගත්ත උදාහරණෙම ලිව්වොත් හිතන්නකෝ මෙහෙම ඉන්නවා. fx කියන ශ්‍රිතය x විශේෂයෙන් අවකලනය කරපුවාම gx කියලා දීලා තියෙනවා. දැන් මේ අවකලනයේ ක්‍රියාවලියනේ. ඒතොර අවකලනය නම් මේ ඉන්නේ අවකලනය කරන්න ඉන්න ශ්‍රිතය. මෙතන ඉන්නේ කවුද? අවකලන විෂය. මේ ඉන්නේ අවකලන විෂය. ශ්‍රිතය අවකලන විෂය උත්තරේ විදිහට හම්බෙන්නේ කවද? මේ ඉන්නේ කවද? මේ ශ්‍රිතයක් තමයි. හැබැයි අපි මෙයාට විශේෂ නමක් කියනවා. මොකද්ද? අවකලන සංගුණකය. ශ්‍රිතය අවකලන විෂය අවකලන සංගුණකය. අනුකලනයට එද්දී අපි අනුකලන අවස්ථාව සලකද්දී මෙයාගෙන් අපි අනුකලනය කරන්නේ gx කියන ශ්‍රිතය x විශේෂයෙන්. දැන් gx කියන කෙනාව x විශේෂයෙන් අනුකලනය කරද්දී මෙතන අපිට උත්තරයේ විදිහට fx ව හම්බෙනවා. හැබැයි දැන් මෙතන අනුකලනය මාතෘකාව දැම්මේ නිශ්චිත අනුකලනය කියලා. එහෙනම් නිශ්චිත අනුකලනය නම් අනුකලනයේ ඇතුළ හම්බෙන උත්තරය අනිශ්චිත වෙන්න බෑ. දැන් නිශ්චිත අනුකලනයක් අපි දැන් මෙතන අනුකලනය කරන්නේ දැන් මෙතන අනුකලන ලකුණ fx ධන c කියලා ලියනවා අභිමත නියතයක් නිසා. අනිශ්චිත අනුකලනය. එහෙනම් අනුකලනය කළොත් a වල ඉඳන් b ට fx කියන අපි gx නිගන්නේ අනුකලනය කළොත් a වල ඉඳන් b ට gx කියන ශ්‍රිතය අනුකලනය කළොත් gx කියන ශ්‍රිතය x විශේෂයෙන් අපිට උත්තරයේ විදිහට නිශ්චිත අනුකලනයේ තියෙන කෙනා ඉන්නවනේ. නිශ්චිත අනුකලනයේ නම් එන්නේ fx ධන c කිය. නිශ්චිත අනුකලනයේ නම් අපිට උත්තරයේ විදිහට එන්නේ fx ධන c කිය. gx x විශේෂයෙන් අනුකලනය කරපුවාම උත්තරේ ආවිල්ලා තිබ්බේ fx ධන c කියලා. මෙතනත් ඒක වෙනසක් නැහැ. දැන් කොහොමද? දැන් පහළ අනුකලන සීමා ඉහළ අනුකලන සීමා ඉන්නවා. නිශ්චිත අනුකලනයේ ගානක්. එහෙනම් කොහොමද මේ පහළ අනුකලන සීමා ඉහළ අනුකලන සීමාව මෙතනට දාගන්නේ? දැන් මේක නම් උත්තරේ අනිශ්චිත අනුකලනයේ නිශ්චිත අනුකලනයේ වෙනසක් නැති වෙනවනේ.
මේක නෙවේ උත්තරේ. එනම් කොහොමද වෙනස් වෙන්නේ? වෙනස ඇති වෙන්නේ කොහොමද? එනම් දැන් මෙයාගේ උත්තරේනේ මේ ඉන්නේ. gx කියන ශ්‍රිතය x විශේෂයෙන් අනුකලනය කරපුවාම එන උත්තරය තමයි මේ ඉන්නේ. එනම් මෙයා ඇතුලෙන් අපි මෙතන පහළ අනුකලන සීමාව පහළින් ලියනවා. ඉහළ අනුකලන සීමාව ඉහළින් ලියනවා. පොඩි වරහණක් දැම්මා. ඉහළ අනුකලන සීමාව ඉහළින් ලිව්වා. පහළ අනුකලන සීමාව පහළින් ලිව්වා. ඒක හරි. දැන් තාම උත්තරේ නිශ්චිත උත්තරයක් නැහැනේ. තාම උත්තරේ අනිශ්චිතයි. දැන් එහෙනම් කොහොමද මෙයාගේ මේ සුළු කිරීම අපි කරන්නේ? නිශ්චිත උත්තරයක් එනකන් කොහොමද සුළු කරන්නේ? බලන්න fx ධනසි මේ වරහන උඩ ඉන්නේ කවුද? සිම්පල් b. මෙතන සිම්පල් a. එහෙනම් මේ ශ්‍රිතයේ ඉන්නවනේ මෙයාගේ x වෙනුවට ඉහළ අනුකලන සීමාව ආදේශ කරනවා මුලින්ම. ඒ කියන්නේ x වෙනුවට b ආදේශ කරන විතර fb ධන c. x වෙනුවට විචල්‍ය වෙනුවට ඉහළ අනුකලන සීමාව ආදේශ කළා අඩු කරනවා විචල්‍ය වෙනුවට පහළ අනුකලන සීමාව ආදේශ කළා fa ධන c කියලා දානවා. එහෙනම් අපි මෙතනදී ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි පාවිච්චි කරන්නේ මොන උත්තරයකට එන්නද? ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි මෙතනදී අපි පාවිච්චි කරන්නේ නිශ්චිත උත්තරයකට එන්න. ඒතර ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි කවුරු වෙනුවට ආදේශ වෙනවද? විචල්‍ය වෙනුවටනේ. x වෙනුවට ඉහළ අනුකලන සීමාවයි පහළ අනුකලන සීමාවයි ආදේශ වෙනවා. මුලින්ම විචල්‍ය කියන්නේ x වෙනුවට ඉහළ අනුකලන සීමාව ආදේශ කළා අඩු කරන්න ඕනේ පහළ අනුකලන සීමාව ආදේශ කළා. ඒතර මෙතනින් එනවා fb ධන c ඍණ fa ඍණ c කියලා එනවා. ඒතර ධන c ට ඍණ c සුළු වෙනවා. මෙතනින් දැන් එනවා fb ඍණ fa කියලා එනවා. එහෙනම් දැන් fx කියන ශ්‍රිතය දන්නවා. සිම්පල් ab කියන නියත දන්නවා. fx කියන ශ්‍රිතය දන්නවා. සිම්පල් ab කියන නියත දන්නවා නම් fa fb කියලා කියන්නේ මෙතනදී අපි නොදන්න සංඛ්‍යාවන්ද දන්න සංඛ්‍යා දෙකක්ද? දන්න සංඛ්‍යා දෙකක්. දැන් හිතන්නකෝ මෙහෙම. ඒක අපිට මෙහෙම කියන්න plan නේ. දැන් fx කියලා ශ්‍රිතයක් ඉන්නා. fx කියලා කියන්නේ 2x ධන 1. නම් f බිංදුව කියලා කියන්නේ කවුද? x වෙනුවට බිංදුව දාලානේ. දැන් මෙතන x වෙනුවට බිංදුව දාලා සුළු කරන්නේ දෙවරක් බිංදුව ධන 1. 1යි කියලා එනවා. ඊළඟට f 1 කියලා කියන්නේ කවුද? x වෙනුවට 1 දාන්න දෙවරක් 1 ධන 1යි කියලා එනවා. 3යි කියලා එනවා. එහෙනම් fx කියන ශ්‍රිතය දන්නවා, අදාළ නියත දන්නවා කියලා කියන්නේ මේ අගයන් දෙකම අපි පැහැදිලිවම දන්න තාත්වික අගයන් දෙකක් තමයි අපිට මෙතනදී හම්බෙන්නේ. එහෙනම් දැන් උත්තරේ අනිශ්චිත උත්තරයක් නෙවෙයි නිශ්චිත උත්තරයක්. අන්න ওই විදිහට තමයි අර පහළ අනුකලන සීමාවයි ඉහළ අනුකලන සීමාවයි එතකොට පාවිච්චි වෙලා තියෙන්නේ මොකකටද? පහළ අනුකලන සීමා ඉහළ අනුකලන සීමා පාවිච්චි වෙලා තියෙන්නේ ඒ කියන්නේ මොන දෙයක් කරන්නද? විචල්‍ය වෙනුවට ආදේශ වෙන්නනේ. අනුකලනය කළා හම්බෙන උත්තරේ හම්බෙන ශ්‍රිතයේ විචල්‍ය වෙනුවට ආදේශ වෙන්න තමයි එයාව දීලා තියෙන්නේ. එයාව පාවිච්චි කරන්න ඒ විදිහට ආදේශ කරන්න. එතකොට තමයි හම්බෙන උත්තරේ අනිශ්චිත උත්තරයක් නොවි හරි නිශ්චිත උත්තරයක් විදිහට අපිට උත්තරේ හම්බෙන්නේ. ඊළඟට අපි ගත්තොත් අනිශ්චිත අනුකලණයට වෙනමමයි නිශ්චිත අනුකලණයට වෙනමමයි අපිට නීති කතා කරන්න පුළුවන් අනුකලණය සම්බන්ධව. එහෙනම් අපි මුලින්ම අනිශ්චිත අනුකලණයට අදාළව නීති ගත්තොත් අනිශ්චිත අනුකලණය. එහෙනම් අනිශ්චිත අනුකලණය පිළිබඳ නීති දැන් අපිට අනුකලණය කරන්න ඉන්නවා. මේ අනුකලන ලකුණ පහළ සීමාවක්වත් ඉහළ සීමාවක්වත් නැහැ. අනුකලන ලකුණ අනුකලණය කරන්න ඉන ශ්‍රිතය ඉන්නේ නියතයක් වරක් ශ්‍රිතයක් කියලා. නියතයක් වරක් ශ්‍රිතයක් විදිහට ඉන්නවා. එහෙනම් අපිට මෙතන ලියන්න පුළුවන් නීතිය තමයි නියතේ වරක්ෂිතේ අනුකලණයනේ. නාබ්‍රි මෙතන අනුකලණයෙන් පිටට නියතය අරගෙන නියතය වරක් ශ්‍රිතේ අනුකලණය කියලා ලියන්න පුළුවන්. නියතේ වරක් ශ්‍රිතේ අනුකලණය කියලා ලියන්න පුළුවන්. ඊළඟට දෙවෙනි නීතිය මේ පළවෙනි එක. අනුකලණය කරන්න හිටියොත් නියතයක් වරක් ශ්‍රිතයක්.
අනුකලනය කරන්න හිටියොත් ශ්‍රිත දෙකක එකතුවක් Fx ධන Gx කියල. අනුකලනය කරන්න හිටියොත් ශ්‍රිත දෙකක එකතුවක් Fx ධන Gx කියලා. එන අපිට මෙතනදී අනුකලනය කරන්න පුළුවන් Fx කියන කෙනාව x විශේෂයෙන් ධන අනුකලනය කරනවා Gx කියන කෙනාව x විශේෂයෙන්. ඒ කියන්නේ ශ්‍රිත දෙකක එකතුවක අනුකලනය කියන්නේ වෙන වෙනම ශ්‍රිත දෙකක එකතුවක අනුකලනය කියන්නේ වෙන වෙනමම ඒ ශ්‍රිත දෙකේ අනුකලනවල එකතුව. ඊළඟට තුන්වෙනි නීතිය අනුකලනය කරන්න තිබ්බොත් ශ්‍රිත දෙකක අන්තරයක් ඒ කියන්නේ Fx ඍණ Dx ශ්‍රිත දෙකක අන්තරයක අනුකලන අවස්ථාවක් නම් තියෙන්නේ අපිට ගන්න පුළුවන් වෙන වෙනමම ඒ ශ්‍රිත දෙකේ අනුකලනවල අන්තරය කියලා. ඒ කියන්නේ Fx කියන ශ්‍රිතය x විශේෂයෙන් අනුකලනය ඍණ Gx කියන ශ්‍රිතය x විශේෂයෙන් අනුකලනය. ඔන්න ඔය ටික තමයි අනිශ්චිත අනුකලනයකට අදාළව අපිට තියෙන නීති ටික. ඊළඟට නිශ්චිත අනුකලනයේ නීති ටික, ඒ කියන්නේ අනුකලනය කරද්දී ඇත්තටම මේ අනුකලන නීති නිසා අපිට ගාන සංකීර්ණ වෙනවද, අනුකලන ගානක් සරල වෙනවද? සරල වෙනවා. ඒ කියන්නේ දැන් නීතිය පාවිච්චි දැන් හිතන්න දැන් මෙතන ලොකු ශ්‍රිත දෙකක් ඉන්නවා. දැන් ඔක එකතු කළා සුළු කළා ඊට පස්සේ එන උත්තරය අනුකලනය කරනවට වඩා එකතු කරන් ඉන්න ශ්‍රිත දෙක අරගෙන වෙන වෙනමම දෙන්න අනුකලනය කළා හම්බෙන උත්තර ගන්න එක තමයි ලේසිම දේ. එතකොට වෙලාව ඉතුරු වෙනවා. නැත්තම් අර ශ්‍රිත ඒ කියන්නේ අනුකලනය ගානක් නෙවෙයි, කියන්නේ අනුකලනය කොටසක් නෙවෙයි කර කර ඉන්නේ, අර මූලික සුළු කිරීමක් වගේ ශ්‍රිත සුළු කර කර ඉන්නවා. මෙතනදී අපි එහෙම නෙමෙයි, මේ නීතිය නිසා අපිට අනුකලණයට ඒ කියන්නේ අනුකලණයේ කොටසට ඉක්මනට එන්න පුළුවන් සුළු කිරීමට කලින්. ඊළඟට දැන් අනුකලණය දැන් අනිශ්චිත අනුකලණය හරි නිශ්චිත අනුකලණය හරි ඔක්කොම හරි නීති ටිකත් හරි. දැන් කොහොමද අනුකලණය කරන්නේ? අනුකලණය කරන්නේ කොහොමද? අපිට අනුකලණය කරද්දී අනුකලණයේ කොටසේදී දැන් අවකලණයේ ප්‍රතිවර්තව අපිට ගන්න පුළුවන් සමහර සූත්‍ර තියෙනවා. දැන් sin x ව අවකලනය කරපුවම අපි x විශේෂයෙන් උත්තරයේ විදිහට ඒ කියන්නේ අවකලන සංගුණකයේ විදිහට cos x ව හම්බෙනවා. ඒතර cos x ව අනුකලනය කරපුවම sin x අනිත් පැත්තට ඒක හරි. දැන් හැම එකක්ම එහෙම නෙමෙයිනේ. එහෙනම් මේක පාඩමක් වෙනවද? නෑ. දැන් අවකලනයෙන් හම්බෙන අවකලන සංගුණක අවකලන ශ්‍රිත අරගෙන අවකලනය කළා උත්තරයේ විදිහට හම්බෙන අවකලන සංගුණකයේ ඉන්නවනේ. අන්නේ උත්තරේ විදියට හම්බෙන අවකලන සංගුණක ටිකෙන් නම් ආයිත් අනිත් පැත්තට අනුකලනය කරන්න තියෙන්නේ. මේක මේ පාඩම ඇතුලේ විශේෂයක් වෙන්නේ නැහැනේ නේ. පාඩම ඇතුලේ විශේෂයක් වෙන්න නම් අර අවකලනයේ තිබ්බ ශ්‍රිතවලට අමතරව අවකලන සංගුණකයේ විදියට හම්බෙන කෙනාට අමතරව තවත් يعني අලුත් දෙයක් මොක් හරි තියෙන්න අරක කොහොමත් ලියා ගන්න පුළුවන් එකක්. ඒ කියන්නේ දැන් අවකලනයේ අනිත් පැත්ත දැන් හිතන්නකෝ දැන් tan x ව x විශේෂයෙන් අවකලනය කරපුවාම sec වර්ගය x කියලා හම්බෙනවා. ඒතර අනුකලනය කරපුවාම sec වර්ගය x x විශේෂයෙන් කපාරම tan x ලියන්න පුළුවන්. ඒකට අනුකලනය පාඩම ගැන ලොකු අවබෝධයක් නැති වුණත් අනුකලනය කියන්නේ මේකයි කියලා දැන් ඉන්න කෙනෙක්ට නිකන් ලියන්න පුළුවන්. හැබැයි එහෙම හැම එකම අනිත් පැත්ත ලියන්න බෑනේ. ලියන්න බැරි ඒවා ඉන්නවනේ. හැම එකම ලියන්න බෑ. ඒ ලියන්න බැරි ඒවට අපි මෙතනදී සූත්‍ර පාවිච්චි කරනවා. දැන් අපි අනුකලනය කරන්න අපි අනුකලනය කරනවනේ ශ්‍රිත. ඒතර අපි අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය 90. දැන් හිතන්නකෝ දැන් අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් වුණොත්. දැන් සාමාන්‍ය දැන් ප්‍රස්සාර කොටස ගත්තත් ශ්‍රිත කොටස ගත්තත් සාමාන්‍යයෙන් කියන්නේ VG අවස්ථාව වෙනම තියෙනවා, ත්‍රිකෝණමිතික අවස්ථාව වෙනම තියෙනවා. එහෙනම් අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් නම් අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් නම් හරිද? අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය VGA ශ්‍රිතයක් නම් එයාට අදාළව වෙනම සූත්‍ර ටිකක් තියෙනවා. අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය ත්‍රිකෝණමිතික ශ්‍රිතයක් නම් එයාට අදාළව අපි වෙනම සූත්‍ර ටිකක් හදාගන්නවා. හැබැයි සමහර සූත්‍ර විශේෂයෙන් ත්‍රිකෝණමිතියේදී අපි සමහර සූත්‍ර කටපාඩම් කරන්න යන්නේ නැහැ. අපි එන විදිය මේක හදාගන්න මේ විදිහට මේක තමයි මෙතනදි ගන්න කියන එක විතරක් මතක තියාගන්නවා. සම්පූර්ණ සූත්‍රයක් විදිහට මතක තියාගන්න යන්නේ නැහැ. ත්‍රිකෝණමිතික ශ්‍රිතවල අනුකලනවල සමහර අවස්ථා හැම එකක්ම නෙවෙයි. හදන විදිය ගැන තමයි අපි ලොකු අවධානයක් දෙන්නේ. දැන් බලන්න මෙතනදී අපි මුලින්ම ගියොත් අනුකලන සූත්‍ර හදන තැනට VGA ශ්‍රිතවලට අදාළව
සම්මත සූත්‍ර කියන මේ සූත්‍ර මතක තියෙන්න ඕනි ගාන හදන්න නම් මේව මතකෙන් තමයි අපි ගන්න. එනම් වීජීය ශ්‍රිතවලට අදාළව තියෙන සූත්‍ර ටික මොනවද? වීජීය ශ්‍රිත අනුකලනයේ සූත්‍ර. අපිට අනුකලනය කරන්න තිබ්බොත් අපි කීපයක් බලලා ගානට එමු. අනුකලනය කරන්න තිබ්බොත් නියතයක්. අපි මෙතන කැපිටල් A විදිහට සලකන්නේ නියතය. අනුකලනය කරන්න තිබ්බොත් නියතයක් x විශේෂයෙන් උත්තරේ විදිහට අපිට හම්බෙන්නේ දැන් අවකලනයේ නම් නියතයක් අවකලනය කරපුවාම බිඳුවයි. හැබැයි අනුකලනයේදී අනුකලනය කරන්න ඉන්නේ නියතයක් නම් නියතය අනුකලනය කරපුවාම බිඳුව නෙවෙයි. එහෙනම් මේ නියතය අනුකලන විශේෂයෙන් වැඩි වෙනවා. එතකොට ඒ වාරයක් x කියලා යනවා. දැන් මේ අනුකලනය අනිශ්චිත අනුකලනයක්ද නිශ්චිත අනුකලනයක්ද? අනිශ්චිත අනුකලනයක්. ඇයි? අනුකලන සීමාවේ පහළ සීමාවක්වත් ඉහළ අනුකලන සීමාවක්වත් නැහැ අනුකලනයේදී. එහෙනම් මේ ඉන්නේ අනිශ්චිත අනුකලනයක්. එහෙනම් මෙතනට අපිට ධන C කියන නියතේ ලියන්න පුළුවන්. අභිමත නියතය දෙවෙනි එක. අපිට අනුකලනය කරන්න හිටියොත් බලයක් x වල n x විශේෂයෙන්. දැන් අවකලනයේදී නම් x වල n x විශේෂයෙන් කියන්නේ n වාරයක් x වල n ඍණ 1. මෙතන එහෙම නෙමෙයි. දැන් අනුකලන අවස්ථාව. එහෙනම් x වල බලය කවුද? n. x වල බලය n. එහෙනම් අපිට මෙතන අනුකලනයේ සූත්‍රය හැදෙන්නේ x වල මේ බලයට එකක් එකතු වෙනවා. එතකොට n ධන 1යි. ඒ අගයෙන් බෙදෙනවා. ඒ කියන්නේ n ධන 1ෙන් බෙදෙනවා. එතකොට තමයි මේ ධන C මේක මෙයාව අවකලනය කරපුවාම තමයි අපිට අවකලන සංගුණකයේ විදිහට මේ x වල n කියන ශ්‍රිතය හම්බෙන්නේ. අපි මේ අවකලනයේ ප්‍රතිවර්ත ක්‍රියාවලියක් විදිහට අනුකලනය කියන කෙනාව ගන්න නැතුව සම්මත සූත්‍ර වෙනම කීපයක් බලන්නේ විජය ශ්‍රිතවලට. අනුකලනය කරන්න හිටියොත් ax ධන b කියන කෙනාගේ n වෙනි බලය x විශේෂයෙන්. දැන් බලන්න මෙතන අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය x වල බලයක් විදිහට ඍජුවම ඉන්නව නෙවෙයි. කෙලින්ම x වල බලයක් නෙවෙයි. මෙතන අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතය ඉන්නේ x වල ඒකජ ප්‍රකාශනයක බලයක් විදිහට. දැන් කලින් නම් හිටියේ කෙලින්ම x වල n වෙනි බලය කියලා. දැන් ඉන්නේ x අඩංගු ඒකජ ප්‍රකාශනයක n වෙනි බලය කියලා. එහෙනම් කොහොමද x අඩංගු ඒකජ ප්‍රකාශනයක n වෙනි බලයේ විදිහට තියෙද්දී අනුකලණයට ලියන්නේ අපි උත්තරේ මේ පාදය ඒ විදිහටම එනවා ax ධන b. එයාගේ බලය විදිහට එන්නේ මේ බලයට එකක් එකතු වෙලා n ධන 1යි. ඊට පස්සේ බෙදන්න ඕනේ කාගෙන්ද? n ධන 1. සහ මෙතන තව අමතරව බලන්න මෙතන දැන් x වල ඒකජ ප්‍රකාශනයක් නෙතියෙන්නේ. නැහැ x වල ඒකජ ප්‍රකාශනයක්. ඒ වගේමයි x වල සංගුණකයක් ඉන්නවා. කවුද x වල සංගුණකය? සිම්පල් a කියලා. මෙතන ඉන්නවා x වල සංගුණකයක්. එහෙනම් අපි x වල සංගුණකේනුත් මෙතන බෙදන්න ඕනේ. එහෙනම් අපි උදාහරණයක් විදිහට මෙහෙම ගත්තොත් අපිට අනුකලන ගාණක් මෙහෙම තියෙනවා. අනුකලනය කරන්න කියනවා x වල 6 වෙනි බලය x විශේෂයෙන්. දැන් මේක මොන අනුකලනයක්ද? මේ අනුකලනේ මොන අනුකලනයක්ද? අනිශ්චිත අනුකලනය. නැ අපි i සමානයි කියලා ගත්තොත් අනුකලනය උත්තරේ විදිහට හම්බෙන්නේ x වල 6 වෙනි බලයනේ ඉන්නේ. එහෙනම් මේ x වල 6 වෙනි බලයට එකක් එකතු වෙනවා. බෙදන්න ඕනේ ඒ 6 වෙනි බලයට එකක් එකතු වුනහම මෙතන ඒ උත්තරෙම බෙදන්න ඕනේ. එතන මෙතනින් එනවා x වල 7 වෙනි බලය බෙදීම 7යි කියලා. දැන් අනිශ්චිත අනුකලනයක්නේ. ඒ නිසා ධන C කියලා ලියන්න ඕනේ. අභිමත නියතයක් දාන්න වෙනවා. ඊළඟට අනුකලනය කරන්න හිටියොත් අපිට මෙහෙම ශ්‍රිතයක්. i සමානයි අනුකලන 2x ධන 1ේ 6 වෙනි බලය කියලා. දැන් බලන්න මෙතන අනුකලනය කරන්න ඉන්න ශ්‍රිතේ කවුද? 2x ධන 1ේ 6 වෙනි බලය. ඒ කියන්නේ අනුකලනය කරන්න ඉන්නේ ඒකජ ශ්‍රිතයක බලයක්. x වලම ඍජු බලයක් නෙවෙයි ඒකජ ශ්‍රිතේ පාදයේ විදිහට ඉන්නේ ඒකජ ශ්‍රිතයක්. ඒකජ ශ්‍රිතයක බලයක් තමයි තියෙන්නේ x විශේෂයෙන්. නම් මෙතන උත්තරේ විදිහට අපිට පාදය වෙනස් වෙන්නේ නැහැ. 2x ධන 1 වෙනසක් වෙන්නේ නැහැ. එයාගේ බලය කීයද? මෙයාට එකක් එකතු වෙන්න ඕනේ. 6 ධන 1යි කියලා එනවා. ඒ කියන්නේ 7යි කියලා එකපාරම ලියන්න හරි. ඊට පස්සේ බෙදන්න ඕනේ ඒ 7 කියන කෙනාගෙන් බෙදන්න ඕනේ. හැබැයි මෙතනදී x වල සංගුණකයක් ඉන්නවනේ 2 කියලා.
අන්නේ එක්සල සංගුණකයෙන් හත වැඩි වෙන්නත් ඕන. න උත්තරේ ධන C කියලා එනවා. එහෙනම් උත්තරේ විදිහට තියද්දී 2x ධන 1 කියන මේ පාදයේ මෙයාගේ හත්වෙනි බලය බෙදීම 14 ධන C කියලා එනවා. ඉතින් C කියන්නේ කවුද මෙතන? අභිමත නියතය. C අනු අභිමත නියතය. ඊළඟට මෙහෙම තිබ්බොත් අනුකලනය කරන්න ඉන්නවා 3x විශේෂය. දැන් බලන්න මේ අනුකලන ගාන නිශ්චිත අනුකලනයක්ද අනිශ්චිත අනුකලනයක්ද? අනිශ්චිත අනුකලනය. ඊළඟට අනුකලනය කරන්න ඉන්නේ කාවද? නියතයක්. 3 කියන්නේ නියතයක්. එහෙනම් මේ නියතය අනුකලනය කරද්දී x විශේෂයෙන් අපිට උත්තරයේ විදිහට මේ නියතය අනුකලන විශේෂයෙන් වැඩි වෙනවා. ඒතර මෙතන 3x කියලා එනවා. අභිමත නියතය ධන C කියලා අපි මෙතනදී දානවා. බලන්න මේ අපි දැන් කතා කරපු අපි මෙතන සූත්‍ර ගොඩාක් බැලුවේ නැහැනේ. ඊට අමතරව තව සූත්‍ර තියෙනවා. මෙතන අපි බැලුවේ අනිශ්චිත අනුකලන අවස්ථාවක් උනත් නිශ්චිත අනුකලන අවස්ථාවක් උනත් මේ සූත්‍රයේ පොදුයි. හරි, අනිශ්චිත අනුකලනයක් උනත් නිශ්චිත අනුකලනයක් උනත් දැන් අපි දන්නවනේ අනිශ්චිත අනුකලනය නම් ඒක පාටම උත්තරේ ලියනවා. නිශ්චිත අනුකලනයක් නම් මේක ලියලා මේ උත්තරේ ලියලා ඊට පස්සේ මේක හදාගන්න ඕනේ. මේ විදිහෙම තියලා බෑ. හැබැයි x වල n කියන කෙනා x විශේෂයෙන් අනුකලනය කරද්දී නිශ්චිත අනුකලනයකදී වුණත් අනිශ්චිත අනුකලනයකදී වුණත් අපිට උත්තරේ විදිහට මෙයාව ලියාගෙන ඉන්න වෙනව මුලින්ම. මේක දැනන් ඉන්න ඕනේ. අනිශ්චිත අනුකලනයකදී විතරක් නෙවෙයි අපිට මේක ලියන්න වෙන්නේ. එනම් නියතයක අනුකලනය එන්නේ කොහොමද? බලයක අනුකලනය අපි ලියාගන්නේ කොහොමද කියන එක. ඊළඟට දැන් නියතයක් සහ බලයක්. දැන් බලයක් කියලා කිව්වහම මෙතන බලය කොයි විදිහටද තියෙන්නේ? x වල බලයක් විදිහට තියෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් x අඩංගු ඒකජ ප්‍රකාශනයක බලයක් විදිහට තියෙන්නත් පුළුවන්. ඒතර බලන්න අනුකලනයේදී දැන් අපි ඔය සම්මත සූත්‍ර දැන් ඔය සම්මත සූත්‍රනේ ඔය සූත්‍ර විදිහට දැනන් හිටියේ නැති වුණොත්, ඒ කියන්නේ මෙයාව දන්නේ නැත්නම් අපි අනුකලනය කියලා කියන්නේ මොකද්ද, නීති මොනවාද, ගණන් හදන්නේ කොහොමද, ඒ මොනවා දැනගත්තත් වැඩක් නැහැ. අපිට ගාන ඇතුළට ගිහිල්ලා ගාන ඇතුළේ උත්තරේ ගන්න බැරි වෙනවා. හරි, අපි විවේකයක් අරගෙන ඇවිල්ලා බලමු කොහොමද ඊළඟ සූත්‍ර ටික හදාගන්නේ කියලා.